Incoming transmission. Incoming transmission. Data connection established. Syncing with host computer. Hello guys, ඉතින් අද අපි කතා කරන්නේ Metasploit series එකේ දෙවෙනි වීඩියෝ එක ගැන. ඉතින් අපි කලින් කතා කරේ Metasploit එකේ පළවෙනි වීඩියෝ එක නැත්නම් ඒකේ introduction එක. ඉතින් introduction එකේදී අපි Metasploit එක කොහොමද පාවිච්චි කරන්නේ, මේකේ මොනවද තියෙන්නේ, modules payload ගැන පොඩි සරල අවබෝධයක් අපි ගත්තා. ඉතින් අපි ඒකෙදි කතා කරා මේ Eternalblue කියන exploit එක ගැන Windows 7 machine වලට, දැන් Windows 10 සහ Windows 10 Pro සහ ඊට පස්සේ Windows 8.1 කියන ඒ දෙකේදීම තියෙන vulnerability එකක් සම්බන්ධයෙන්. ඉතින් අපි වැඩි කතා නැතුව අද යමු අපේ Eternalblue exploit එක demonstrate කරන්න. ඉතින් මම ඒකට මගේ terminal එකේ sudo msf console කියලා දාලා මගේ user password එක දෙනවා. ඊට පස්සේ මෙන්න මෙහෙම බලා ගන්න පුළුවන් msf console එක රන් කරනවා. ඉතින් මේක අලුත් දෙයක් නෙමෙයි, අපි කලින් එකෙදිත් කතා කරා මේවා. හරි. මෙන්න මේ විදිහට මට open වෙනවා මගේ msf console එකේ Metasploit tool එක. ඉතින් මම මෙතනදී අපි කලින් කතා කරා search කියන command එක මොකද්ද කරන්නේ කියලා. ඉතින් අපි Eternalblue කියන එකේ SMB pool corruption එක හින්දා මම මෙතනදී search SMB කියලා දීලා මෙතනදී මම ගන්නවා SMB කියන එකේ module එක. MS17 37 මෙන්න මේක. ඉතින් මේකෙදී Windows 7 machine එකක් තමයි මම අද පාවිච්චි කරන්නේ. මම ඒකේ 2016 වගේ version එකකට තමයි ගියේ. මොකද මම ගොඩක් හෙව්වා versions මේකට හරියන ඒවා දෙකක් විතර try කරලා දෙකේම vulnerability තිබ්බේ නැහැ. කියන්නේ ඒක patch කරලා තිබ්බේ. ඉතින් ඊට පස්සේ මම හොයාගෙන යද්දී ඊට පස්සේ මට හම්බුණා foreign කෙනෙක්. එයා දාලා තිබ්බ මෙන්න 2016 වගේ version එකක ඔයාලට මේක ගන්න පුළුවන් කියලා. ඉතින් ඊට පස්සේ ඒක මම VMware එකේ install කරගත්තා. හරි. අපි දැන් ඒක use කරමු. ඉතින් මම ඒකට commands මොකුත් නැතුව use 37 කියන එක දෙනවා. ඉතින් මේවා කොහොම අපි කලින් කතා කරා පළවෙනි වීඩියෝ එකේ. ඔයා ඒක තාම බලලා නැත්නම් මම කාඩ් එකක් දාන්නම්. ඔයා ඒක ගිහිල්ලා බලන්න පුළුවන්. ඊට පස්සේ මෙතනදී no payload configured සහ default to Windows 64 Metasploit TCP කියලා එකක් එනවා. ඉතින් මෙතනදී ඔයාලට සමහරක් වෙලාවට වෙන එකක් එන්න පුළුවන්. මොකද මම මේක කලින් පාවිච්චි කරලා තියෙන හින්දා මගේ දැන් default වෙලා තියෙන්නේ Windows එකේදී අපි සාමාන්‍ය usually use කරන payload එක. ඉතින් අපි පළවෙනි වීඩියෝ එකේ කතා කරා කොහොමද payload එකක් set කරන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් payloads කියලා ගහලා Windows එකට අදාළ payload එකක් පාවිච්චි කරන්න. set payload කියන එකෙන් set payload කියලා ගහලා ඔයාලට පුළුවන් payload එක වෙනස් කරගන්න. ඉතින් මේක දන්නේ නැති කෙනෙක් ඉන්නවනම් මම පළවෙනි වීඩියෝ එකේදී පෙන්නුවා මේක කරන්නේ කොහොමද කියලා. මම මේක ගොඩාක් වෙලා යන හින්දා පළවෙනි එකේ කරපු හින්දා ආයි මේකේ කරන්න යන්නේ නැහැ. ඉතින් මම show options කියලා මෙතනදී command එක දැම්මා. එතකොට පෙන්නනවා මෙතනදී අපිට required මොනවද කියලා. ඉතින් මෙතනදී r host එකක් required කියලා එක blank ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි ඒකට r host එක set කරගන්න ඕන. ඒ parameter එක. ඉතින් ඒකට set කියන command එකෙන් අපිට parameter එක set කරගන්න පුළුවන්. r host එක කියලා කියන්නේ අපේ victim ගේ IP එක. ඒ කියන්නේ අපි attack කරන්න යන Windows 7 machine එකේ IP එක. ඉතින් ඊට පස්සේ මෙතන r port එක 445 කියලා දීලා තියෙනවා. කියන්නේ මේ SMB එකේ port එක සාමාන්‍ය මෙතනට එන්නේ. ඊට පස්සේ l host එක ඒක ඇවිල්ලා listener host එක. ඒක සාමාන්‍ය විදිහටම සමහරකට defaultly ඒක එනවා. ඊට පස්සේ මෙතන l port එකක් තියෙනවා 444 කියලා. මේක default value එකකින්ම මම එහෙමම තියලා මම අපේ r host එක මෙතනදී set කරගන්න set r host කියන command එකකින්. ඉතින් set r host කියන command එකකින් මම පාවිච්චි කරද්දී අපිට Windows 7 machine එකේ IP කෝණ මම හිතන්නේ ඒක 192.168.74132 වගේ මට මතක විදිහට මම බලන්න ටක් ගාලා. ඔව් ඒක තමයි තියෙන්නේ. හරි. ඒකට බලා ගන්න පුළුවන් මෙතනදී show option කියලා ගිහම ආයෙ මෙතනදී parameter එක set වෙලා තියෙනවා 192.168.174.132 කියන IP එක. ඉතින් that's it. එච්චරයි. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේකේ exploit කියන command එක පාවිච්චි කරලා අපේ post exploitation වැඩේ කරගන්න.
ඉතින් මේ තියෙන්නේ Windows 7 OS එක මම ඒක VMware එකේ ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ. ඉතින් මෙන්න මේ මැෂින් එක තමයි අපි හැක් කරන්න යන්නේ. ඒක Windows 7 2016 වගේ version එකක් තමයි මම මේකට ගත්තේ කලින් කිව්ව විදිහට. ඉතින් අපිට පුළුවන් මෙතනදී exploit සහ නැත්නම් run කියන command එක පාවිච්චි කරලා අපේ post exploitation වැඩේ කරගන්න. ඉතින් මම මෙතනදී run කියන command එක දෙන්නම්. මොකද අකුරු තුනයිනේ run කියන exploit එකට වඩා පොඩි ලීසි. අපි සිස්ටම් බලන්න ඕනේ simplify කරගන්න. හරි. එතකොට run කියන command එක දුන්නාම ඔන්න බලා ගන්න පුළුවන් ඔන්න ट्रांसमिशन එක වෙලා අපේ ගන්න මෙතන win කියලා පොඩි බෑන එකකුත් එක්ක. ඉතින් අපි sys info කියලා ගහලා බලමු. එතකොට පේනවා අපේ Windows machine එකේ තියෙන Windows 7 කියලා ඊට පස්සේ build එක සහ මොකද්ද කියලා තියෙනවා. ඊට පස්සේ එතන log on users කියලා වෙනවා usersලා දෙන්නේ. එකක් Eternalblue කියලා තියෙනවා. තව එක ඊට පස්සේ administrator එහෙම තියෙනවා. ඒක බලන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට පේනවා අපි path එක ඉන්න CA Windows වල system 32 එකේ ඉන්නේ. මම path එක වෙනස් කරගන්න. ඉතින් ඕගලන්ට මෙහෙම කියන්නේ sudo msf console එක ගැහුවේ නැත්තම් ඕගලන්ට මෙහෙම view එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඕගලන්ට පේන්නේ කෙලින්ම Metasploit කියලා විතරයි එන්නේ. හරිද? Metasploit ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් දකින්න නැති වීඩියෝ එක පටන් ගද්දී introduction එකේ අර නිකන් යද්දී ඒකේ තියෙන Metasploit කියලා විතරයි අන්තිම නිකන් අන්තිම දශම චුට්ටේ බැලුවොත් එහෙම Metasploit කියලා විතරයි වෙන්නේ. ඉතින් මම මේ sudo msf console කියලා ගැහුවේ ප්‍රධාන හේතුව Metasploit එකේදී ඕගලන්ට පෙන්නනවා දැන් ඕගොල්ලෝ ඉන්නේ මොන path එකේද කියලා. හරිද? දැන් ඕගොල්ලෝ ඉන්නේ defaultly ගිය ගමන් ඉන්නේ මොන path එකේද කියලා පෙන්නනවා. ඉතින් එතකොට මෙතනදී අපිට අපි cmd key run කරන command සහ අපි Linux වල පාවිච්චි කරන commands උත් මෙතන පාවිච්චි කරන්න පුළුවන්. දැන් අරකෙදි පාවිච්චි කරනවා නම් ඕවා shell කියලා ගත්තොත් එහෙම ආ shell එකේදී පාවිච්චි කරන්න එන්නේ ඒතර කෙලින්ම Windows commands විතරයි. කියන්නේ Windows එකේ සාමාන්‍යයෙන් cmd key run කරන commands විතරයි ඒ වෙලාවට run කරන්න පුළුවන්. හැබැයි Metasploit එකේ වාට run කරන්න පුළුවන් අනිත් commands එකෙන් සාමාන්‍යයෙන් අපි attack එකේ commands run කරන්න පුළුවන්. නමුත් ඔයා cmd එක නැත්නම් shell එක ගත්තොත් එහෙම ඔයාට ඒක run කරන්න බෑ. හරිද? ඒකට පාවිච්චි කරන්න වෙන්නේ ඔයාට cmd එක run කරන නැත්නම් Windows commands තමයි run කරන්න වෙන්නේ. නමුත් දැන් මෙතනදී ඔයාලට කෙලිම path එකක් තියෙන හින්දා ඔයාලට මේ දෙකම පාවිච්චි කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේක මම demonstrate කරන්න ඕන හින්දා මම ඉතින් මෙතනදී වෙනම directory එකක් නැත්නම් folder එකක් හදා ගන්නවා mkdir කියලා hack cap කියලා මම නිකන් මෙතනදී දාන්න තුනට පේනවා මෙතනදී ඒක හදලා තියෙන ඉතින් මේ මම කලින් හදාගත්ත එකක් ටෙස්ට් කරලා බලන්න. ඉතින් මේ මම දැන් හදපු එක දැන් ඔයාලට මම ගිහිල්ලා පෙන්නන්න ඒ ෆෝල්ඩ් එක හැදිලාද කියලා. ඒක තිබ්බේ my computer එකේ user කියන එකේ Eternalblue කියන එකේ තිබ්බෙම තියෙනවා hack cap කියලා බලන්න පුළුවන් හැදිලා තියෙනවා ෆෝල්ඩ් එක. ඉතින් ඔන්න successfully එතකොට අපි hack කරා කියලා කියන්න පුළුවන්. ඉතින් මෙතනදී උනේ post exploitation එකක් අපි කලින් කේ කතා කරා. මෙතනදී මොකක්ද වෙන්නේ මේ SMB pool corruption එකක් තියෙන්නේ. එතකොට ඒකේ තියෙන අවුලක් හින්දා තමයි මේ mathematical problem එකක් හින්දා තමයි මේ exploit එක කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ කිව්වා ඒකෙන් WannaCry කියලා ransomware එකක් හදනවා කියලා shadow workersලා කියන hacker group එක ඒකේ පොඩි ලොකු ඉස්සර ගැන කතා කරා. කියන්නේ පොඩි එකක් වුණාට ඒකේ කියන්නේ මේ වීඩියෝ එකේ මුල් ටික කතා කරේ ඒ වීඩියෝ එක. ඒක බලන්න නැත්නම් අනිවාර්යෙන් බලන්න. මම ආයි පාරක් මම description එකේ link එක දාන්න. ඉතින් දැන් බලමු අපිට මේක මොනවද කරන්න පුළුවන් කියලා. ඉතින් මම මෙතනදී තව එකක් පෙන්නන්නම් screenshot කියන එක. එතකොට අපිට පුළුවන් ඒ OS එකේ දැන් තියෙන screen එකේ view එකක් ගන්න, snap එකක් ගන්න. ඉතින් මම මෙතනදී ඉතින් මගේ ඔන්න path එක පෙන්නනවා. මගේ මෙන්න මේ path එකට save වුණා කියලා. මම ඒකට ගිහිල්ලා බලන්නම් save වෙලාද කියලා. ගත්ත screenshot එක. මම හිතන්නේ ඒක තියෙනවා මෙන්න මේක වෙන්න ඕනේ. හරි. දැන් බලා ගන්න පුළුවන් මේ අපි screenshot කියන command එකෙන් අපි කලින් කතා කරලා තියෙනවා මේ commands. ඉතින් help කියන command එක ගියම ඔයගලන්ට කරන්න පුළුවන් දේවල් ඔක්කොම එකකින් යනවා. ඉතින් ඔන්න APK එක බලා ගන්න පුළුවන්. මෙන්න මේක තමයි තිබ්බේ කියලා. හරි. ඉතින් අපි බලමු තව මොනවද කරන්න පුළුවන් දේවල් කියලා. මේකේ තව තියෙනවා hash dump කරන්න පුළුවන්. ඒක ගොඩක් දේවල් තියෙනවා. ඒ වගේම web cam එකක් පාවිච්චි කරන web cam එකේ snap එකක් ගන්න පුළුවන්.
ඊට පස්සේ ස්ට්‍රීම් කරන්න පුළුවන් ලයිව් chat යන්න පුළුවන් ඒ වගේ දේවල් තියෙනවා. ඊට පස්සේ තව software install කරන්න පුළුවන්. තව ඒකේ තියෙන files නම් මනම් download කරගන්න පුළුවන්. අපිට files upload කරන්න පුළුවන්. ඔය වගේ ගොඩක් දේවල් මේකෙදි කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒත් සමහර වෙලාවට ඔයාලගේ ඇඩ්මිනිස්ට්‍රේෂන් ඒව ඉල්ලන්න පුළුවන්. නමුත් ඔයාට ඒකෙත් පාස්වර්ඩ්ස් නම් ඉල්ලනවා නම් ඉතින් හරි සරලයි. මේක ඔයා #dom කියන කමාන්ඩ් එක ගහුවම ඔයාට ඒකේ ඇඩ්මිනිස්ට්‍රේටර් එකේ ඉඳලා හැම යූසර් කෙනෙක්ගේම hash එක ගන්න පුළුවන්. එයාගේ යූසර් නේම් එකත් එක්කම. ඉතින් මේකෙද අපි ගොඩක් කාලයකට කලින් කතා කරා John the Ripper කියන tool එකෙන් අපිට මේ hash dom කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මෙතන MD5 වගේ encryption එකක් තියෙන. ඉතින් මේක encryption එක අපිට පුළුවන් decrypt කරලා මේකේ password එක ගන්න. ඉතින් මම ඒ ගැන මෙතනදී ලොකුවට කතා කරන්නේ නැහැ. මොකද ගොඩක් වෙලා යන හින්දා නැත්තම් ගොඩක් වෙලා ගියාම උඩ බලන්නත් කම්මැලි වගේ සීන් එකක් යනවනේ. ඒ හින්දා මම ඒක කතා කරන්නේ නැහැ. ඉතින් ඔය ටික තමයි අද කතා කරන්න තියෙන්නේ. මම කරලා පෙන්නුවේ. අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම ගෙනියමු. අපි සාමාන්‍යයෙන් කතා කරන ගොඩක් බලන් හිටියේ අපි අපේ Telegram group එකේ කතා කරේ Linux වල privilege සහ privilege escalation කියන part එක ගැන කතා කරන්න. ඉතින් ඒක ගැන කතා කරන කලින් මුලින්ම අපි shell එකක් කියන්නේ මොකක්ද කියන එක ගැන කතා කරන්න ඕන. ඉතින් ගොඩක් වෙලාවට part 3 එකට කලින් يعني Metasploit එකේ part 3 එකට කලින් Linux privilege and escalations ගැන අපිට කතා කරන්න වෙයි ඊළඟ එකේදී. අපි බලමු. ඔයගොල්ලෝ group එකට join වෙලා නැත්නම් description එකේ නැත්නම් අපේ about එකේ link එක තියෙනවා. නැත්නම් comment එකක් දාන්න link එක දාන්න. අපි Telegram එකට set වෙන්න. ඒ වගේම Telegram channel එකක් තියෙනවා. ඒකටත් set වෙන්න. ඒකෙදි ඕලන්න දැනගන්න ඕනේ දේවල් සහ අලුතෙන් මොනවද අපි කරන්න බලන් ඉන්නේ. ඒ වගේම ඉස්සරහට මොනවද කරන්න තියෙන සහ ඔයගලන්ට තියෙන ගැටලු ඒ වගේම මොකක්ද රික්වෙස්ට් කරන්න තියෙන මොනවා හරි group එකේ chat එකක් දාමු කතා කරමු. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් set වෙනකන් සියලු දෙනාටම ජය වේවා. To beat a hacker, you need to think like a hacker. Happy hacking.